ආයිබෝන් ටෙක්නොලොජි DIY ගෙත ඔබසම සාදරයෙන් පිළිගන්නවා. ප්‍රැක්ටිකල් ෆොටෝෂොප් වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක තමයි මම අද අරගෙන ආවේ. කලින් වීඩියෝ දෙක බලන්න නැත්නම් උඩ ලින්ක්ස් තියෙනවා. ඒකට ගිහිල්ලා බලන්න. ඔයාලට හොඳ දැනුමක් ලැබෙයි කියලා මම හිතනවා. හරි අද තුන්වෙනි වීඩියෝ එකේ මට කතා කරන්න තියෙන්නේ සිලෙක්ෂන් ටූල් එක. එහෙම නැත්නම් මාකී ටූල් එක ගැන. මම මුලින් වීඩියෝ දෙකෙත් මේක සඳහන් කළා. මම ටූල් එකෙන් ටූල් එකට තමයි විස්තර කරන්නේ. ඒත් එක්කම ටූල් එකට දාලා ගොඩක් කරුණු මේ ටූල් එකත් එක්කම මම කියලා දෙනවා. ඒ නිසා වීඩියෝ එක පොඩ්ඩක් දික් වෙන්න පුළුවන්. ඒක මම පර්පස්ලි කරන දෙයක් නෙමෙයි. නමුත් මට ඒක ඕන කරන කරුණු ටික කියලා දෙන්න ඒ ටයිම් එක යනවා. ඒ නිසා ඔයාලට මේක තේරෙනවා නම් ඔයාලා පොඩ්ඩක් ෆාස්ට් ෆෝවර්ඩ් කරලා බලන්න. එහෙම නැත්නම් මුලින් ඉඳන් ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්නවා නම් වීඩියෝ එක මුලින් ඉඳන්ම බලන්න. ඔයාලට හොඳ දැනුමක් ලැබෙයි. එහෙම නැත්නම් හොඳ අවබෝධයක් ලැබෙයි කියලා මම හිතනවා. හරි. අද ටූල් එක තමයි මාකී ටූල් එක. මාකී ටූල් එක කියන්නේ දෙවෙනි එක. මේක ඇවිල්ලා සිලෙක්ෂන් ටූල් එකක්. ඒ කියන්නේ අපිට මොකක් හරි ඒරියා එකක් සිලෙක්ට් කරගන්න පුළුවන් ටූල් එකක්. මේ ටූල් එකේ තියෙන ඔප්ෂන්ස් කීපයක්. මේ පොඩි ඇරෝ එකක් පැත්තෙන් එනවනම් ඒ කියන්නේ යාගේ තව ඔප්ෂන්ස් තියෙනවා. එතකොට මේක උඩ රයිට් ක්ලික් කරන්න. අන්න එතකොට ඔයාලට මේකේ කරන්න පුළුවන් අනිත් ඔප්ෂන්ස් තියෙනවා. ඩිෆෝල්ට් සිලෙක්ට් කරලා තිබ්බේ රෙක්ටැන්ගියුලර් මාකී එකක්. ඒ කියන්නේ එතකොට ස්ක්වෙයාර්ස් රෙක්ටැන්ගියුලර් එහෙම නැත්නම් හතර පැත්තක් තියෙන සිලෙක්ෂන් එකක් තමයි ඔයාලට කරන්න පුළුවන්. ඉලිප්ටිකල් මාකී එක දාගත්තොත් ඉලිප්ස් පුළුවන්, රවුන්ඩ් පුළුවන්. ඒ වගේ දේවල් තමයි පුළුවන් සිලෙක්ට් කරන්න. හරි අපි මේක පාවිච්චි කරන්න ෆයිල් එකක් ඕපන් කරගමු. මම බේසික් ෆයිල් එකක් තමයි ඕපන් කරගත්තේ. මම හරි ගස්සගත්තා ඔයාලට මේක කියලා දෙන්න ඕනේ නේද? දැන් මේක අපි ඉමේජ් එකක් කියලා හිතමු. එතකොට මේ ඉමේජ් එකේ ඔයාලට තියෙන ඒරියා එකක් සිලෙක්ට් කරගන්නේ කොහොමද කියන එක තමයි අපි සිලෙක්ෂන් ටූල් එකේදී කතා කරන්නේ. හරි දැන් ඉස්සෙල්ලාම අපි මේ කොළ පාට කොටුව සිලෙක්ට් කරන්න හිතමුකෝ. එතකොට ඔයාලට පුළුවන් සිලෙක්ෂන් එකකින් ගියා රෙක්ටැන්ගල් මාකී ටූල් එක සිලෙක්ට් කරා. ඊට පස්සේ මේ කොටුවේ ආයිනට ගිහිල්ලා ඩ්‍රැග් කරන්න තියෙන්නේ අපිට ඕන විදිහට. මෙන්න මේ විදිහට හරියට අපේ කොටුව සම්පූර්ණ වෙන විදිහට. හදිස්සියරි ඔයා හිතන කොටුව සම්පූර්ණ නැහැ. ඔයාලට පොඩ්ඩක් හදිස්සියව හිතන ඔයාලට කොටුව සම්පූර්ණයට හරියටම ගන්න බෑ. පොඩ්ඩක් එළියට පැන්න කියලා. එතකොට ඔයාලට ආයෙ මේක අඩු කරගන්න පුළුවන්. හරි. මෙන්න මෙහෙම වගේ අවස්ථාවක් ආවම හිතන්නකෝ. ගෙනවට සිලෙක්ෂන් එක පටන් ගන්නකොට මුල හරිය ගන්න බැරි වුණා. එතකොට ආයෙ එක්ක අඳින්න ඕනේ එක්ක මෙයාව මූව් කරන්න ඕනේ. මේ සිලෙක්ෂන් එකක් මූව් කරනකොටත් අර මම මුල වීඩියෝ එකේදී සඳහන් කරා වගේ අපිට ස්පේස් බාර් එක පාවිච්චි කරන්න පුළුවන්. ස්පේස් බාර් එක ඔබාගත්තාම ඒ වෙනකන් අද තිබිච්ච සිලෙක්ෂන් එක එහා මෙහා වෙනවා. හැබැයි මවුස් එක අතාරින්න එපා. ඊළඟට ඔයාලට ඕන කරන කොන තැනටම හරියටම අරන් ගියාට පස්සේ ස්පේස් බාර් එක අතාරින්න ඊට පස්සේ එතන ඉඳන් ආයෙ නෝමල් විදිහට සිලෙක්ෂන් එක අරගන්නවා. බස් මම රෆ්ලි දාගමු. මේවා හරියටම සිලෙක්ට් කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. මේක සිලෙක්ට් කරන විදිහත් අපි මේ ඉගෙන ගන්න ඕනේ. හරි. දැන් මේ සිලෙක්ෂන් එක හරියද කියලා බලා ගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේ කොටුව හරියට ෆිල් වෙන්නම සිලෙක්ෂන් එක වැටෙනවද කියලා බලා ගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. ඒකට අපි කියන ක්වික් මාස්ක් එකක් කියලා. වගේ කීබෝඩ් එකේ Q අකුර ඔබන්න. Q අකුර ඔබුවාම ඔයා සිලෙක්ට් කරපු තැන ඇර අනිත් ඒවා ටික යා රතු පාට හරි මොකක් හරි අයිකන් කලර් එකකින් පෙන්නනවා. දැන් මට පේනවා ඉතින් මම ඔන්න ආයි Q එකේ බුවාම සිලෙක්ෂන් එක ගියා. ඔන්න Q එකේ බුවම සිලෙක්ෂන් එක ආවා. මාස්ක් එක ආවා. එතකොට මම සිලෙක්ට් කරලා තියෙන එක ගොඩක් දුරට හරි. මට ඒක දැනට ප්‍රමාණවත්. ඊට ක්වික් මාස්කින් අයින් වෙන්න. දැන් ඔයාට මේ සිලෙක්ට් කරගත්ත කෑල්ල කොපි කරගන්න පුළුවන්, කට් කරගන්න, ඒ කියන්නේ කට් කරගන්න පුළුවන්. මේක තියදී එතනකට කොපියක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේක වෙන පාටක් දාන්නත් පුළුවන්. හරි. දැන් ඉස්සෙල්ලාම අපි මේක මූව් කරන එක කතා කරමු. එඩිට් එකට ගියා. ඔයාට පුළුවන් Ctrl C Ctrl V වැඩ කරනවා. හරි. කොපි කරගත්තා. ඊට පස්සේ එඩිට් එකට ගිහිල්ලා පේස්ට් කරගන්නවා. අන්න එතකොට සිලෙක්ෂන් එක යනවා. දැන් ඔයා move tool එකට යන්න මම අර කලින් කිව්වා වගේ move tool එකට ගියාම ඔන්න transform icon ටික වඩ පේනවා. දැන් බලන්න ඇදලා. අන්න එයා කොපි එකක් අරගත්තා. ඔයාට හිතන්නකෝ දැන් ඔයාට මෙන්න මේ edge එක sharpness වැඩි මොනවත් අරගන්න ඕනේ කියලා. එතකොට ඔයාට ඒකත් කරන්න පුළුවන්. ඒක තමයි සිලෙක්ෂන් එකට දාගත්තා. සිලෙක්ෂන් දාගන්න කලින් ඔයාට තියෙනවා දැන් අර සිලෙක්ෂන් ටූල් එක සිලෙක්ට් කරපු ගමන් මාකී ටූල් එක සිලෙක්ට් කරපු ගමන් මම ඔයාලට කිව්වා ඔප්ෂන් බාර් එකේ අන්න මේකට දාලා ඔප්ෂන්ස් ටිකක් එනවා. ඒක තියෙනවා ෆෙදර් කියන එක. මේ ෆෙදර් කියන එක ක්ලික් කරන්න. ෆෙදර් කියන එක ක්ලික් කරලා ෆෙදර් කියන දන දාන්න අගයක් අපි දාමු නිකන් 25 කියලා. එතකොට මොකද වෙන්නේ අපි සිලෙක්ෂන් එකක් කරාම එයා ෂාප්ම සිලෙක්ෂන් එක දාන්නේ නැතුව ඒක වටේට පොඩි ස්මූත්නස් එකක් දෙනවා. අන්න ඔයාලට පේනවා ඇති මම පොඩ්ඩක් zoom කරලා පෙන්නන්න. මම දැන් මේ කොටු සිලෙක්ෂන් එකක් කරලා එයා මේ අග රවුන්ඩ් කරගත්තා. හරි. දැන් අපි බලමු මේකට මොකද වෙන්නේ කියලා. මේ සිලෙක්ෂන් එක අපි edit ගිහිල්ලා copy කරගමු.
පස්සේ මම ආයෙත් කියලා පේස්ට් කරගන්නවා control C control V වැඩ කරනවා මේකේ. ඊළඟට move tool එකට ගිහිල්ලා drag කරලා බලන්න. අන්න ඔයාලට පේනවද දැන් වෙනස? ආ සිලෙක්ට් කරපු එකේට වඩා මේකේ ස්මූත්නස් එක ආයෙත් නිකන් ෆෙදර් වෙලා නිකන් පිහාට් එකකින් ෆෙදර් කියලා තමයි අපි සඳහන් කරන්නේ ස්මූත් වෙලා තියෙනවා. පොඩි soft ගතියක් තියෙනවා. එතකොට මේ වගේ වැඩක් ඔයාලට කරන්න පුළුවන්. මේක අපිට සමහර දේවල් වලදී ගොඩාක් වැදගත් වෙනවා මේ වගේ ෆෙදර් එකක්. විශේෂයෙන් transition images දෙකක් layers දෙකක් එක උඩ තියෙනකොට එහෙම ගොඩක් වෙලාවට මේකෙන් අපිට එක එක වැඩ කරගන්න පුළුවන්. හරි. එතකොට සිලෙක්ෂන් එකේදී ඔන්න ඕක තමයි තියෙන්නේ කතා කරන්න. දැන් හිතන්නකෝ අපි සිලෙක්ෂන් එක දාලා අපිට සිලෙක්ෂන් එකෙන් මේකේ පාට වෙනස් කරන්න ඕනේ. මම ආයි සිලෙක්ෂන් එකක් ගන්නවා. මේ සිලෙක්ෂන් එක සිලෙක්ට් කරා. දැන් මට ෆෙදර් එක ඕනේ නැහැ. මොකද හයිට මට මෙයා පාට වෙනස් කරන්න ඕනින්ද මම ආයි එක මේ සිලෙක්ෂන් එක අයින් වෙන්න ඕනින්ද escape එක ඔබන නැත්තම් නිකන් වෙන කොහේ හරි ක්ලික් කරනවා. නැත්තම් control D ගියොත් D select වෙනවා. අපි ඕන එකක් select කරලා තියෙදි ඔන්න ගන්න control D ගියව ගමන් සිලෙක්ෂන් එක අයින් වෙනවා. ඊට පස්සේ මම මේ ෆෙදර් එකට වා ගිහිල්ලා මේ ෆෙදර් එක බිඳුව දාගන්න. දාලා enter කරන්න. දැන් වා සිලෙක්ෂන් එක කරන්න. සිලෙක්ෂන් එක කරලා දැන් වා මේක පාට කරන්න යන්නේ. මට මේක ෆිල් කරන්න ඕනේ. එතකොට edit වල තියෙන option එකක් fill කියලා. දැන් බලන්න ඔයාලට fill කියන එක disable වෙලා පේන්නේ. මේකට හේතුවක් තියෙනවා. මතක තියාගන්න Photoshop වලදී වැඩ කරද්දී දැනගන්න පළවෙනිම කාරණේ තමයි ඔයා ඉන්නේ මොන layer එකේද කියන එක ඔයා තේරුම් ගන්න ඕනේ. මොකද ඒක අනුව තමයි වැඩේ සිද්ධ වෙන්නේ. දැන් මෙතන මුකුත් select වෙලා නැහැ. layer එකක් select වුණා නම් මොන බන්න මම උඩ layer එක select කරනවා. එතකොට ඒක highlight වෙනවා. background layer එක select කරොත් background එක highlight වෙනවා. දැන් selection එක දැම්මහම දැන් හිතන්න layer 1 කියලා මේ layer 1 කියලා කියන්නේ මම මේ ඉස්සලා තියෙන visibility එක අයින් කරලා පෙන්නන්න. layer 1 කියන්නේ අපි අර copy කරලා ගත්ත එක. එතකොට දැන් මේ මුළු image එක පුරාම layer 1 එක තිබ්බට එයාගේ image එක තියෙන්නේ මෙතන විතරයි. එතකොට අපි මේ layer එකකින් කොයි එකේද මේ fill එක අපි දාන්න කියලා තීරණය කරන්න ඕනේ. දැන් ඔයා මේ කොළ පාට එක ගත්ත එකේ දානවද නැත්නම් original එකේම වෙනස් කරනවද කියලා. ගොඩක් වෙලාවට මේ වගේ වෙලාවට අපි අලුත් layer එක තමයි අපිට ඕන color එක වෙනස් කරගන්නේ. එකට මෙන්න මේ පල්ලෙහා තියෙන options වල ඔයාලට තියෙන හතරවෙනි එක 1 2 3 4 5 පස්වෙනි එක create a new layer කියන එක ඒක select කරන්න. ඒක select කරාම අලුත් blank layer එකක් ඔයාගේ document එක උඩට එනවා. හැබැයි selection එක තියෙන්නේ යට ඒකේ. මම දැන් උඩ layer එකට මේ selection එකට දාන පාට එන්නේ කියලා තමයි මේ කියන්නේ. දැන් මම layer 1 එක select කරොත් මෙන්න මේ කොළ පාට කොටුවට අදාළ canvas එකේ තමයි මේ image එක එන්නේ. මට ඕනේ layer 2 එක අලුත් layer එකක් විදිහට මේක තියාගන්න. ඒකින්ද මම 2 කියන layer එක select කරලා edit එකට ගිහිල්ලා fill කරනවා. foreground color එක. මගේ foreground color එක රෝස පාට. ඒ කියන්නේ ඉස්සරහා තියෙන පාට රෝස පාට. background color එක සුදු පාට. මේක අපිට ඕනලාක මාරු කරගන්න පුළුවන්. දැනට මම මේක කොහොම තියලා okay කරනවා. අන්න දැන් රෝස පාට වුණා. දැන් බලන්න වෙනස. දැන් මේ layer එක අපිට අලුතෙන් අපි හදාගත්ත ඒ layer එක අයින් කරොත් normal එක තියෙනවා. මේක තියෙනකන් ඒ කියන්නේ මේක visible වෙනකන් අපිට normal color එක බලන්න බෑ. හැබැයි මේක visible කරපු ගමන් එහෙම නැත්නම් ඒක disable කරපු ගමන් ඔයාලට original එක බලා ගන්නත් පුළුවන්. දැන් ඔයාලට අනිත් එක වැදගත්ම දේ තමයි දැන් ඔයා මේකට හරියන්න පාට ඇඳගත්ත දැන් ඔයා move tool එක පාවිච්චි කරත් ඔයාට මේ පාටත් පෙර දෙයකට ගන්න පුළුවන්. අන්න ඒ වගේ. එතකොට ඔන්න ඔක තමයි selection එකේ තියෙන වාසිය. ඒකට fill කරන්න පුළුවන්. අපිට copy කරලා paste කරන්න පුළුවන්. අපිට ඕන delete කරන්නත් පුළුවන්. ඒකත් අපි බලමු මෙහෙම. දැන් මේක මෙහෙම තියෙන කියලා දැන් අපිට මේ දැන් කොළ පාට එක delete කරන්න ඕනේ. ඔන්න බලන්න මේකේදී වැදගත්ම දේ. දැන් මම layer එක select කරලා තියෙන්නේ මෙන්න මේ කොළ පාට එක තියෙන layer එක. ඔන්න hide කරලා පෙන්නන්න. දැන් මම මේක තියෙද්දි delete එක කරොත් මොකද වෙන්නේ කියලා බලමු. and then would not move the selection because the selected area is empty. මේ area එක empty වුණාට අපිට මේකේ පාට පේනවා. හරි පෙනුනට වැඩක් නැහැ මොකද මෙයා ඉන්නේ මේ කොළ පාට layer එක select වෙලා ඉන්න කොළ පාට layer එකේ තියෙන්නේ මේ කොළ පාට කොටුවේට අයිති ටික විතරයි. පාට මේක අයින් කරන්න ඕනේ මේ කොළ පාට box එක තියෙන background image එකේ ඉන්නේ. එතකොට ඔයා background image එක තමයි select කරන්න. අන්න ඊට පස්සේ වට පුළුවන් ඒක select කරලා delete එක දෙන්න. එතකොට එයා අහනවා මේ delete කරන එක මොකෙන්ද පුරවන්න ඕනේ කියලා. ඔයාට මේ delete කරන එකත් ඕනනම් foreground එකකින් පුරවන්න පුළුවන්. හැබැයි මට foreground එක ඕනේ නැහැ. මට ඕනේ සුදු පාට. මම ඒක නිසා මේකේ දෙනවා white කියන එක. එහෙම නැත්නම් background එක හරි මොකක් හරි දෙනවා. white දීලා මම මේක okay කරනවා. අන්න එතකොට selection එකකින් එයා ඒ කැලේ අයින් කරගන්නවා. දැන් හැබැයි අයින් වුණේ original image එකකින්. එතකොට ඔයාලට ආයි මේක අරගන්න බෑ. erase කරොත් ඔයා අයින් කරන්නේ ඊට අදාළ original layer එකකින්. ඒක මතක තියාගන්න.
හරි ඊළඟට අපි බලමු දැන් මේ ඇවිල්ලා මාකී ටූල් එකේ රෙක්ටැන්ගල් එකනේ එලිප්ටිකල් එක සිලෙක්ට් කරන්න පුළුවන්ද කියලා. මේ වැඩේම තමයි සිද්ධ වෙන්නේ. දැන් රවුමක් වගේ කොහොමද අපි හරියට මඳින්නේ? රවුමේ තැන අපි දන්නේ නැහැ. එතකොට රවුමේ කොනකින් නම් මෙහෙම පටන් අරගෙන ඩ්‍රැග් කරගෙන එන්න. සාමාන්‍ය රවුමට කිට් වෙන ගම් වගේ. ඊළඟට ස්පේස් බාර් එක ඔබා ගන්න. ඔබාගෙන ඉඳලා හිමින්සරේ වගේ සිලෙක්ෂන් එක මෙහෙම එජ් එකකට ගෙනියන්න. ගෙනිල්ලා ස්පේස් එක අතෑරලා ඔන්න ආයි වදින්න. පල්ලෙහාට වැඩි වගෙන පොඩ්ඩක් උඩට අරගන්න. ආයි පල්ලෙහාට අදින්න. වැඩි වුණොත් අඩු කරන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි ඔක සිලෙක්ට් කරගන්නේ. මේකෙත් අපිට බලන්න පුළුවන් ක්වික් මාස්ක් එක දුන්නා නම් අන්න සිලෙක්ට් වෙලා තියෙන්නේ මේ ඒරියා එක. ඒ කියන්නේ මට රවුම හරියට සිලෙක්ට් කරගන්න පුළුවන් වෙලා. ඒත් මේකටත් අර කියපු වැඩේම කොපි කරන්න පුළුවන්, පේස්ට් කරන්න පුළුවන්, ඇඩ් කරන්න පුළුවන්. ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඊළඟට අපි එලිප්ටිකල් එකත් බලමු. මේ ඉලිප්ස් එකත් බලමු. ඒකෙත් මෙහෙමයි වාට මොන විදිහකට මේක ඇදගෙන යන්න පුළුවන්. එජ් එකකට කිට්ටු කරලා ඊට ටික අදින්න පටන් ගන්න. මුලින් ඉඳන් පල්ලෙහාට මේක ලේසි. ඔන්න මේ ආකාරයට ඇඩ්ජස්ට් කරගෙන ස්පේස් බාර් එක අල්ලගත්තාම ස්පේස් බාර් එක ඔබාගත්තාම හරිම ලේසි මේ වැඩේ කරන්න පුළුවන්. ඊට වඩා සරල ක්‍රම තියෙනවා මේ වලින් අපිට සිලෙක්ෂන් එකක් ගන්න. මම මේවට කියලා දෙන්න ඕනේ තමයි මේක පෙන්වන්නේ. ඒතකොට ඔන්න ඒ විදිහට තමයි සිලෙක්ෂන් ටූල් එක පාවිච්චි කරන්න තියෙන්නේ. මේ සිලෙක්ෂන් එකේ තව ඔප්ෂන් දෙකක් තියෙනවා. මේ සිංගල් රෝ මාකී ටූල් එකයි සිංගල් කොලම් මාකී ටූල් එකයි. මේ දෙක නම් ගොඩක් වෙලාට පාවිච්චි වෙන්නේම නැහැ. ඒ නිසා රෙක්ටැන්ගල් මාකී ටූල් එකයි එලිප්ටිකල් මාකී ටූල් එකයි තමයි මේක ඉගෙන ගන්න ඕනේ. අපිට ඊට අමතර දේවල් සිලෙක්ට් කරගන්න තව ඔප්ෂන්ස් ටිකක් තියෙනවා පස්සේ. අපි ඒවා එතකොට කතා කරගමු. හරි හදිස්සියේ දැන් තවත් එකක් තියෙනවා. මේ සිලෙක්ෂන් එක ඔයා දානවා ෆෙදර් එකක් තියෙන්නේ. අපි දාමු ෆෙදර් එක 0යි තියෙන්නේ. ෆෙදර් එක 0 තියෙනවා. ඔයා මාකී රෙක්ටැන්ගල් මාකී එකට ගියා. මේ ටූල් එකේ සිලෙක්ෂන් දෙකක් කරන්න ඕනේ හිතන්නකෝ. අන්න එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පළවෙනි ටික් එක තමයි ගොඩක් අය වැටලා තියෙන්නේ. දෙවෙනි එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් ඔයාලට බලන්න දෙවෙනි එකට මාරු වුණ ගමන් ඔයාගේ කර්සර් එකේ ප්ලස් මාක් එකක් ආවා. ඒ කියන්නේ මේකට ඇඩ් කරගන්න පුළුවන් තව. එතකොට ඔන්න මම දැන් මේ සිලෙක්ෂන් එකත් ඇඩ් කරගන්නවා. හරි. දැන් හිතන්න ඔයාලට මේකෙන් එක කෑල්ලක් අයින් කරගන්න මේ සිලෙක්ෂන් දෙකක් තිබ්බා. මට මේ රොස් පාට සිලෙක්ෂන් එක ඕනේ නැහැ. මේක විතරයි ඕනේ. එතකොට මම කරන්නේ මොකද්ද? subtract from selection අයින් කරගන්න පුළුවන්. අයින් කරගන්න මොකද කරන්නේ? මයිනස් මාක් එකෙන් වාට පේන ඇති. ඒ කියන්නේ සිලෙක්ෂන් එකෙන් අයින් කරන්න යන්නේ. මම සිලෙක්ෂන් එකෙන් කොළ පාට කොටුව අයින් කරනවා. ඔන්න ඔහොම සිලෙක්ට් කරලා අතාරිනවා. එතකොට එයා සිලෙක්ෂන් එකෙන් යනවා. ඊටු ටික විතර ඉතුරු වෙනවා. හරි මේකටත් ෂෝට්කට් කී එකක් තියෙනවා. ෂෝට්කට් කී එක බලන්නේ අපි මෙහෙමයි. මොන මම දැන් කොටුව සිලෙක්ට් කරගත්තා. මට ඊට පස්සේ රෝස් පාට එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. මේ දෙවෙනි ඔප්ෂන් එක සික් කරන්නේ නැතුව අපිට මේක කරන්න පුළුවන්. ඔයාගේ කීබෝඩ් එකේ shift එක ඔබා ගන්න. shift එක ඔබලා ගන්න shift එක ඔබනකොට පේනවා ප්ලස් මාක් එක එනවා. අර ටැබ් එකට මාරු වෙනවා ඔටෝමැටික්ලි. shift එකේදී අපිට පුළුවන් මෙයාට අලුත් එකක් ඇඩ් කරන්න. අපිට elliptical මාක් එකක් ඕනේ කියන්නේ shift එක ඔබා ගත්තා. අඳින්න පටන් ගත්තට පස්සේ normal විදිහට අඳින්න. ඉස්සෙල්ලාම ඇඩ් කරගන්න විතරයි අපිට shift එක ඔබන්න ඕනේ. ඊට පස්සේ ස්පේස් බාර් එකෙන් අපිට ඕන විදිහට සිලෙක්ෂන් එක කරගන්න තියෙන මේ විදිහට. ඔන්න ඔහොම. මට කොළ පාට කොටුව අයින් කරන්න ඕන නම් මම මොකද කරන්නේ? මම alt එක ප්‍රෙස් කරනවා. alt key එක. අන්න alt key එක ප්‍රෙස් කරපුවම මට පේනවා මයිනස් මාක් එක ආවා. ඒ කියන්නේ දැන් අයින් කරන්න හදන්නේ. මම කරන්නේ මොකද්ද? සිලෙක්ෂන් එකක් දාලා මේක යන්න අයින් කරගන්නවා. මේ රවුමක් සිලෙක්ට් කරලා යන්න එතකොට තැන් තැන් වල කෑලි ඉතුරු වුණා. මට ඒ ටිකත් අයින් කරගන්න ඕනද මම ආයෙ රෙක්ටැන්ගල් මාක් එකට ගිහින් alt එක ඔබලා මේ විදිහට අයින් කරනවා. හරි ඔන්න ඕක තමයි මේකේ දැනගන්න ඕන තියෙන දේ. හරි එතකොට දැන් මේ සිලෙක්ෂන් එකක් වාට කරාට පස්සේ ඕකේ හරි අපිට බෑග්ග්‍රවුන්ඩ් එකේ කියලා ඊළඟට වාට මේකේ තව ඔප්ෂන් එකක් තියෙනවා මේ ආයේ refine edge කියලා එක. refine edge කියලා කියන්නේ දැන් අපි මේ සිලෙක්ට් කරපු එක හරියටම සිලෙක්ට් වුන්නේ නැහනේ. මේ සිලෙක්ෂන් එක මීට වඩා කොහොමද හරියට හරි ගස්සගන්නේ කියලා. අපිට ඒක ඕගෑමම බලන්න පුළුවන්. refine edge එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන පුළුවන් වට මේ අපි ඇඳපු එජ් එක ස්මූත් කරන්න. නැත්නම් මෙතනත් වට අර ෆෙදර් එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොන්ට්‍රාස්ට් එක වැඩි කරනවා නම් එහෙම කරන්නත් පුළුවන්. දැන් ගොඩක් අර මේක ඉඳ තියෙන හින්දා අපිට කරන්න ඕනේ shift edges කියන එක. shift edges කියලා කියන්නේ මේකේ අපි දැන් සිලෙක්ට් කරපු එක චුටි ප්‍රමාණයක් අපිට එහා මෙහා කරගන්න පුළුවන් ඕන විදිහට.
මේක ගොඩක් කාට කරන්න අපි ෆොටෝ එක එඩිට් එකම කරනකොට තමයි විශේෂයෙන් කොණ්ඩ වගේ දේවල් එඩිට් කරනකොට අපිට ඒ සිලෙක්ෂන් එකක් දීලා ඒ සිලෙක්ෂන් එකේ ඉඳන් එජ් එක shift කරලා හරියටම කොණ්ඩේ අයිනේ කියන පොඩි කෙස් ගස්මත් අරගන්න පුළුවන් හොඳ තත්යකට. අන්න මේ ඔප්ෂන් එක තියෙනවා. ඒක අරගෙන මේ විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අවුට්පුට් එක කියන්නේ මේකෙන් අපි සිලෙක්ට් කළා ගත්ත අවුට්පුට් එක සිලෙක්ෂන් එකක් විදිහට දෙන්නත් පුළුවන්. ලේයර් එකක් විදිහට දෙන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට අපි මේක සිලෙක්ෂන් එක විදිහටමයි දෙන්නේ. ඒ කියන්නේ අපි දැන් ඉන්න සිලෙක්ෂන් එකේමනේ අපි එඩිට් එක කරනවා මෙන්න මේ විදිහට මම ඒකම සිලෙක්ෂන් එකට දීලා ඕකේ කරනවා. එතකොට එයා ඒ සිලෙක්ෂන් එක හරි ගස්ස ගන්නවා. අන්න ඒක තමයි රිෆයින් එජ් එකේ තියෙන්නේ. හරි ඊළඟට සිලෙක්ෂන් එකක් ඔයා කරනවා සිලෙක්ෂන් එක කරාට පස්සේ ඔයාට ෆෙදර් එක දෙන්න අමතක වෙනවා. දැන් අපි හිතමු මේක කම්ප්ලෙක්ස් සිලෙක්ෂන් එකක් කරේ කියලා කොටු තිබුණා රවුන්ඩ් තිබුණා තව මොනවා තිබ්බ ගොඩක් සිලෙක්ට් කරගත්තා. හැබැයි ඔයාට ෆෙදර් එක දෙන්න අමතක වුණා. ෆෙදර් එක මෙතන දීලා සිලෙක්ෂන් එක කරේ නැත්නම් ඔයාට ෆෙදර් එක පාවිච්චි කරන්න බෑ. ඒකට ඔප්ෂන් එකක් තියෙනවා ඔයාට ඉමේජ් එකට ගියා සිලෙක්ට් එකට ගියා සිලෙක්ට් එකේ තියෙනවා මොඩිෆයි කියලා එකක්. මොඩිෆයි එකේ වට තියෙනවා පල්ලෙහාම ෆෙදර් කියන එක. මේ ෆෙදර් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට ෆෙදර්ට සිලෙක්ෂන් එකක් එනවා. ෆෙදර් සිලෙක්ෂන් එකේදී ආයි ඔයාලට අර ඕන වගේ ෆෙදර් එක ලබා දෙන්න. එතකොට ඒ ආර සිලෙක්ෂන් එක ඒ විදිහට මොඩිෆයි කරගන්න ඕන බලන්න අයින. ඉතින් කර්ව් වෙලා අන්න ඔක තමයි සිලෙක්ෂන් ටූල් එකේදී අපිට ඉගෙන ගන්න තියෙන්නේ. හරි දැන් මම හිතනවා ඔයාලට මේකේ සිලෙක්ෂන් එක කොහොමද වෙන්නේ කියලා හරියටම තේරුණා කියලා. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න සිලෙක්ෂන් එක ගැන මම ඒ ගැන කමෙන්ට් එකේ පුළුවන් විදිහට උත්තර දෙන්න. හරි මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒකම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. කලින් වීඩියෝස් දෙක ඔයාලට දැන් ඩිස්ප්ලේ වෙයි. ඒ ඩිස්ප්ලේ වෙන වීඩියෝස් දෙකත් පුළුවන් නම් බලන්න. එතකොට මුල සිට හොඳ ෆොටෝෂොප් පිළිබඳ හොඳ දැනුමක් ලබා ගන්න ඔයාලට පුළුවන් වෙයි. හරි එහෙනම් ඊළඟ සෙක්ෂන් එකේදී එහෙම නැත්නම් ඊළඟ වීඩියෝ එකේදී අපි හමු වෙමු. එතකන් ඔබ සැමට සුබ දවසක් වේවා.